Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the... ඉතින් ආදරෙන් පිළිගන්නවා දිනුම YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඉතින් අපි කලින් වීඩියෝ එකේ ඉදිරිපත් කරා ජාතික ධනබල වේග ආණ්ඩුව වාහන ආනයනය කරන ප්‍රතිපත්තියේ අලුත්ම ප්‍රතිපත්තිය පිළිබඳ විස්තර ආණ්ඩුවේ අභ්‍යන්තර නිලධාරීන්ගෙන් ලබාගත් තොරතුරු මගින් තමයි අපි ඉදිරිපත් කළේ. ඉතින් මේ නිවුස් එක දැන් Sunday Times පුවත්පතේ වාර්තා වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඕන නම් නිවුස් වයර් කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා තියෙනවා. මේ නිවුස් එක මේකෙදී වාහන ආනයනය කරන්නේ කෙසේද සහ අලුතින් මේගොල්ලෝ අර වාහන ආනයනය කරලා දින 90කට වඩා ළඟ තියාගත්තොත් ටැක්ස් එකක් ගන්න අලුත්ම ටැක්ස් එක පිළිබඳව තමයි අපි විස්තර කිව්වේ. ඒ පොතේ ඒ විදිහටම මේ සයිට් වල තියෙනවා. ඒත් එක්කම මේ ගොඩක් දිනක බොරු කියලා කිව්වා මේ නිවුස් එක. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් හැමතැනම මේ නිවුස් එක වෛරල් වෙලා දැන් යනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි මේ බයික් සහ ට්‍රී රෝද රථ වලට මොකද වෙන්නේ කියලා ප්‍රශ්නයක් තියෙනවා. මේකෙදි බයික් නම් ආනයනය කිරීමට අවසර දීලා තියෙන්නේ. නමුත් ආනයනය කරන දිනම කාණු තව සඳහන් කරලා නැහැ ආණ්ඩුව විසින්. නමුත් ට්‍රී රෝද රථ වලට නම් ආනයනය කිරීම සම්පූර්ණයෙන්ම තහනම් කිරීමට තමයි ඒගොල්ලෝ සැලසුම් කරලා තියෙන්නේ. විශේෂයෙන් ඉන්දියන් ට්‍රීවිල්. ඒකට ඒගොල්ලෝ යෝජනා කරන්නේ ඉලෙක්ට්‍රික් ට්‍රීවිල් සහ ඉලෙක්ට්‍රික් බජට් ටැක්සි ටයිප් වාහන තමයි ආනයනය කිරීමට සැලසුම් කරලා තියෙන්නේ. ඒකත් හොඳ දෙයක්. ඊට අමතරව ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් දැන් තියෙන ට්‍රීවිල් වලට මොකද වෙන්නේ කියලා. ඒකට ඒගොල්ලෝ ක්‍රමවේදයක් සැලසනවා. දැන්ට තියෙන ට්‍රීවිල් ආණ්ඩුවට දීලා ඊට පස්සේ ඉලෙක්ට්‍රික් ට්‍රී රෝද රථයක් හෝ ටැක්සියක් ගැනීමට අවස්ථා සලසා දීම තමයි ඒගොල්ලන්ගේ යෝජනාවලිය. ඊට පස්සේ දැන් තියෙන පරණ ට්‍රීවිල් සියලු දේ ආණ්ඩුව විසින් ප්‍රතිඅපනයනය කිරීමට තමයි සැලසුම් ක්‍රියාත්මක කිරීමට යෝජනා දීලා තියෙන්නේ. ඉතින් මේ සියලු දේ 2025 අවුරුද්දේ තමයි ක්‍රියාත්මක වෙන්න නියමිත තියෙන්නේ. අපි හැමෝටම කලින් මේ නිවුස් එක ඔයගොල්ලන්ට ඉදිරිපත් කළා. ඒ ගැන සතුටුයි. එහෙනම් සුබ දවසක් සියලු දෙනාට.